ආයුබෝවන්. අදත් ඔබව සාදරයෙන් පිළිගන්නවා ලව් ක්‍රොෂේ වෙත. මේ තරම් කාලයක් බේසික් ස්ටිචස්, ලේස් ස්ටිචස්, එහෙම නැත්නම් ෂෙල් ස්ටිචස් කියලා ගොඩක් විවිධ වර්ගවල රේන්දකම කියලා දුන්නා ඔබට. අදත් ඒ වගේම අලුත් ක්‍රමයක් කියලා දෙන්නයි යන්නේ. මේකට කියන්නේ රිපල් ස්ටිච් කියලා. රිපල් ස්ටිච් ෆැමිලි එකේ පළවෙනි ගෙත්තම් ක්‍රමය. අපි ඒකට කියනවා සිංගල් ක්‍රොෂේ රිපල් කියලා. මේ ගෙත්තම ඔබ දැකලා තියෙනවා ගොඩක් වෙලාවට මේක රැලි වගේ එහෙම නැත්නම් මුහුද රළ වේවි ස්වභාවයක් තමයි තියෙන්නේ. මේ ගෙත්තම් ක්‍රමය පාවිච්චි කරන්නේ අපි සාලුවක් එහෙම නැත්නම් තිරස් අතට යොදන ඇතිරිල්ලක් වගේ නිර්මාණවලට. මේකෙන් වෙන හැඩ ගන්න අමාරුයි. අපි මේ ගෙත්තම් ක්‍රමය පාවිච්චි කරන්නේ තිරස් නිර්මාණවලට. අමතක කරන්න එපා subscribe කරන්න channel එක, යාළුවොත් එක්ක බෙදා ගන්න. ඒ වගේමයි ඔබගේ නිර්මාණ love crochet Facebook සමූහයට ඇතුළත් කරන්න. ලස්සන නිර්මාණ කරපු ඒවා තියෙනවා ඔබට පෙන්වන්න. එහෙනම් අපි පටන් ගනිමු ripple stitch පවුලේ single crochet ripple කියන ගෙත්තම් ක්‍රමය ඉගෙන ගන්න. මම දන්වැලක් ගොතලා තියෙනවා. මේ දන්වැල මම ගොතලා තියෙන්නේ දන්වැල් 40කින්. ඔබට අවශ්‍ය ප්‍රමාණයට සාලුවක් නම් නැත්නම් ඇඳ ඇතිරිල්ලක් හෝ මේස ඇතිරිල්ලක් නම් ඒ අවශ්‍ය ප්‍රමාණයේ දිගට දන්වැල ගෙතිලා තියෙන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද මෙතන ආරම්භය ගන්න කියලා. මේ දන්වැලේ දැන් මම කියව මේ දන්වැල් තොණ්ඩු 40ක් තියෙනවා. අපි තව එකක් වැඩිපුර ගොතනවා. ඒ කියන්නේ 41යි. දැන් මේ වැඩිපුර ගොතපු එක ඔහොමම තියෙද්දී අපි 40 වෙනි දන්වැලට ඒ තොණ්ඩුවට තනිපට පිරවිල්ලක් දානවා. එතකොට අර දන්වැල අපි එක පිරවිල්ලක් හැටියට ගන්නවා. මේ ගොතපු තනිපට පිරවිල්ල දෙවනි එක විදියට ගන්නවා. දැන් ඊළඟ එකට තනිපට පිරවිල්ල. එතකොට 3යි. ඔය ආකාරයට අපි තනිපට පිරවිලි 7ක් ගොතාගෙන යනවා. පළවෙනියටම ගොතපු දන්වැලත් එක්ක දැන් මෙතන පිරවිලි 6යි. ඒ ඔක්කොම 7ක් කියලා අපි ගණන් ගත්තා. දැන් ඊළඟට 8 වෙනි තොණ්ඩුවට අපි තනිපට පිරවිලි 3ක් ගොතනවා. 1යි 2යි 3යි. දැන් මෙතන හැරවුම් ලක්ෂයක් වෙලා තිනවා. මේ මෙතනින් අපි ගෙත්තම හැරෙනවා. දැන් එතනින් පල්ලෙහාට. දැන් මේක ඉස්සිලා තියෙන්නේ එතනින් පල්ලෙහාට අපි නැවතත් තනිපට පිරවිලි 7ක් ගොතාගෙන යනවා. පිරවිලි 7 ගොතලා ඉවර වුණාම මෙතන V හැඩයක් නැත්තම් මුල්ලක් අපිට හැදිලා තියෙනවා. දැන් මේ වේව් එක ඉස්සිලා තියෙන්නේ. ඊළඟ තැනින් මේ වේව් එක පහත් වෙන්න ඕනේ. එහෙමනම් ඒ පහතට ගොතන ගෙත්තම ගොතන්නේ කොහොමද කියලා බලමු. පිරවිලි 7 දැම්මට පස්සේ අපි 8 වෙනි එක මොකුත් ගොතන්නේ නැහැ. ඒ වගේමයි 9 වෙනි එකටත් අපි පිරවිලි දාන්නේ. ඒ කියන්නේ 8 9 කියන තොණ්ඩු දෙක අතහැරලා 10 වෙනි එකට නැවතත් තනිපට පිරවිල්ලක්
යොදනවා. යොදලා තව 6ක් තනිපට පිරවිලි දන් වලට පුරවනවා. දැන් බලන්න මේ දන් වල සිග්සැග් එකක්. එහෙම නැත්නම් මුහුදු රළ වගේ උස් පහත් වෙලා යනවා. එතකොට මෙතනදී ආපහු ඉස්සෙන්න ඕනේ. එහෙනම් 8 වෙනි දන් වලට තනිපට පිරවිලි 3ක් පුරවන්න ඕනේ. ඒ ආකාරයට ආපහු දන් පිරවිලි 7ක් ගෙතුවට පස්සේ 8 වෙනි එකයි 9 වෙනි එකයි අතෑරලා 10 වෙනි එකට නැවත තනිපට පිරවිල්ලක් ගොතන්න ඕනේ. ඔය ආකාරයට ගෙතුවහම මේක සිග්සැග් එකක් වගේ පේලිය එනවා. මේ තියෙන්නේ පළවෙනි පේලිය නිම කරාට පස්සේ අපිට ඇවිල්ලා තියෙන රටාව. මතක තියාගන්න ඔබට අවශ්‍ය දිග ප්‍රමාණයට මේක හදාගන්න ඕනේ. මෙතන මේ පිරවිලි ප්‍රමාණය Tamanට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේ මං 7 දැම්මට ඔබට මීට වඩා වැඩි ප්‍රමාණයක් දාන්න පුළුවන්. 10ක් 15ක් ඔය වගේ ඕනම ප්‍රමාණයකට දාලා මේ රැල්ල ලොකු පොඩි කරගන්න පුළුවන්. දැන් බලන්න අපි ඊළඟ පේලියට යනකොට හොඳ කල්පනාවෙන් කරන්න ඕනේ. තනිපට පිරවිල්ල මේ අවසාන තනිපට පිරවිල්ලට පස්සේ අපි දන් වලක් ගොතලා ගෙත්තම හරවනවා. හරවලා අපි මේ හැම පිරවිල්ලකටම තනිපට පිරවිල්ල ගානේ පුරවන්න ඕනේ. නමුත් මේ අයින් දෙකේදී අපි එකට පිරවිලි දෙකක් එකට බන්ධලා ගොතන්න ඕනේ. මොකද නැත්තම් අයින් දෙකෙන් මේක අවාන වගේ දිගහැරෙන්න බලනවා. නිවැරදි විදියට එක කෙලින් තිරස් රේඛාවක් විදියට අයින ගන්න ඕනේ නිසා අපි පළවෙනි තොණ්ඩුවට දාපු තනිපට පිරවිල්ල දැන් මෙතන තොණ්ඩු දෙකක් ආවා. ඒක අවසන් කරන්නේ නැහැ. දෙවෙනි එකටත් අපි තව එකක් දාලා දැන් මෙතන තොණ්ඩු 3ක් එනවා. දැන් පළවෙනි තනිපට පිරවිල්ලයි දෙවෙනි තනිපට පිරවිල්ලයි එකට අපි එකතු කරනවා. එතකොට එකක් විදියට තමයි එන්නේ. ඊට පස්සේ අනිත් හැම එකකටම එක තනිපට පිරවිල්ල ගානේ ගොතාගෙන යන්න. දැන් මෙතන අපි පහතට තිබුණු අර මුල්ල හදාගන්නකොට මතකයිනේ දන්වැල් දෙකක් අතෑරියා. ඒ වගේමයි මෙතනත් ඒ ළඟම තියෙන පිරවිලි දෙක අතාරිනවා. අතෑරලා ඊළඟ පිරවිල්ලට තමයි අපි තනිපට පිරවිල්ලක් දාන්නේ. දාලා අනිත් හැම එකකටම එක ගානේ ගොතාගෙන යනවා. දැන් අපි මුදුනට ඇවිල්ලා තියෙන්නේ. මුදුනේදී ආපහු අර එක තැනට පුරවපු තනිපට පිරවිලි 3න් පළවෙනි එකට අපි තනිපට පිරවිලි එකක් දානවා. දෙවෙනි එක කියන්නේ මැද්දේ තියෙන තනිපට පිරවිල්ලට නැවතත් තනිපට පිරවිලි 3ක් පුරවනවා. ඒ මොකද එතන මුදුන හදාගන්න. ඊට පස්සේ පහළට ආපහු එකකට එක ගානේ ගොතාගෙන යනවා. දැන් මේ පේලිය අවසන් කරන්නෙත් අපි ආරම්භ කරපු විදියටමයි. තනිපට පිරවිලි දෙකක් එකට අවසන් කරන්න ඕනේ. මේ පළවෙනි එක ඊළඟට අවසාන එක අපි මේ දෙකම එකට එක නූලකින් අතහැරලා ආයින හදා ගන්නවා. දන්වලක් ගෙතුවා, ගෙත්තම හැරෙව්වා. අර පුරුදු විදියටම ගොතාගෙන යනවා. දැන් මේ තියෙන්නේ පේලි 3ක් ගොතලා නිම කරපු අපේ රිපල් ස්ටිච් එක. දැන් මේ විදියට ඔබට ඕන තරම් ප්‍රමාණයක් පේලි ගොතා ගන්න පුළුවන්. දිගත් අවශ්‍ය තරමට දික් කර ගන්න පුළුවන්. මේ මතක තියාගන්න ඕනේ කාරණේ තමයි අවසන් කිරීම සහ ආරම්භය එකම විදියට සිද්ධ වෙන්න ඕනේ. නැත්නම් මේක ටික ටික දිගහැරිලා හැඩේ වෙනස් වෙන්නත් පුළුවන්. පේලියේ ප්‍රමාණයත් වෙනස් වෙන්න පුළුවන්.
හොඳයි. ඔබට අද මම කියලා දුන්නා single crochet ripple කියන තනි පට පිරවිල්ල යොදාගෙන අපි ගොතන ripple stitch ක්‍රමය. තවත් ripple stitches ගොඩාක් තියෙනවා ඉදිරියේදී කියලා දෙන්නම් එකින් එක. අදත් සමූහය අපේ ලව් crochet සමූහයට Facebook සමූහයට එවලා තිබුණු ලස්සන නිර්මාණ කීපයක් ඔබට පෙන්වන ගමන් අද පාඩමෙන් සමුගෙන යනවා. නැවතත් හමු වෙමු තවත් ලස්සන අලුත් නිර්මාණාත්මක පාඩමක් සමගින්. එහෙනම් එකතු වෙච්ච ඔබ සැමට බොහොම ස්තුතියි. ආයුබෝවන්.